හොඳයි අද අපි බලමු කොහොමද exam install කරන්න කියලා අපේ operating system එකට. exam වලින් අපිට පුළුවන් PHP server එකක් අපේ machine එකේ local server එකක් විදිහට හදාගෙන testing වලට පාවිච්චි කරන්න. exam ගැන වචනයක් කිව්වොත් මේ exam කියන අකුරවලින් කියනවා ඒ අකුරෙන් Apache server එකත් M අකුරෙන් MariaDB server එකත් MySQL P අකුරෙන් PHP server එකත් අනිත් P අකුරෙන් Perl server එකත් අපිට බලා ගන්න පුළුවන්. අපි බලමු කොහොමද download කරගන්නේ කියලා. අල්ලඩි ගියාම කියනවා XAMPP for Windows කියලා. මේකෙන් තමයි download කරගන්න ඕනේ. හරි සම්පූර්ණයෙන් ඩවුන්ලෝඩ් වුණාට පස්සේ අපි මේක ඉන්ස්ටෝල් කරගමු. හරි දැන් අපි මේක නිවැරදිව ඉන්ස්ටෝල් කරා. අපි බලමු දැන් මේක වැඩද කියලා.